ආයිබෝන් සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඔයා මේක තුලා ඉන්නේ Blace vlog එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්නේ ඉතාමත්ම කාලීන මාතෘකාවක්. ඒක තමයි කොහොමද ඩිසයිනර් කෙනෙක් විදියට වැඩ හොයාගන්නේ කියලා. ඩිසයිනර්ස්ලා හැමතිස්සෙම කරන කම්ප්ලේන් එකක් තමයි. මේක මාත් කරපු කම්ප්ලේන් එකක් තමයි. අනේ අපිට වැඩ නැහැනේ. වැඩ නැහැනේ. අයියෝ අපිට වැඩ නැහැනේ. අපිට වැඩ හොයාගන්න සයිට් එකක් නැහැනේ. 5 එකකින් ඕඩර්ස් නැහැනේ. මෙන්න මේ විදිහට තමයි අපි හැමතිස්සෙම හිතන්නේ. ඉතින් මම මේක ගොඩක් කාලයකට කලින් මම මේ විදිහට හිතුවා. මොකද මමත් ওই ප්ලැට්ෆෝම්ස් එකක එලීලා හිටියා. ODX එකේ ඇලිලා හිටපු කාලයක් තිබුණා. 99 ඩිසයින්ස් වලට ඩිසයින් සම්මිට් කරගෙන හිටපු කාලයක් තිබුණා. නැත්තේ නැහැ. හැමෝගෙම මේ වගේ කාලයක් තියෙනවා. නමුත් ඩිසයිනර් කෙනෙක් කියන එකේ හරි තේරුම සහ ඩිසයිනින් වලින් වැලියු එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කොතනද කියන එක දැනගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. මොකද ඩිසයිනින් කෙනෙක්ගේ කාර්යභාරය තමයි අනිත් කෙනෙකුට පාරිභෝගිකයන් ප්‍රමාණය වැඩි කර දීමනේ. එහෙම නැත්නම් ප්‍රොෆිට් වැඩි කිරීමනේ. බ්‍රෑන්ඩ් අවේර්නස් එක ක්‍රියේට් කිරීම, මාකටිං වලට හෙල්ප්ෆුල් වීම, සේල්ස් වැඩි කිරීම, ප්‍රොමෝෂන්ස් වලින්, බ්‍රෑන්ඩ් අවේර්නස් වලින් බ්‍රෑන්ඩින් කිරීම. මේවා තමයි ඩිසයිනර් කෙනෙක්ගේ තියෙන ප්‍රධානම ක්වොලිටිස් ටික. ඉතින් මේ ටික හරියට අපි සෙටප් කරගන්න නැතුව අපිට බෑ හොඳ වටිනාකමක් ගන්න. ඉතින් ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාගේ තියෙන ප්‍රධාන අරමුණ තමයි ඔයාගේ බිස්නස් එක හරියට ජෙනරේට් කරගන්න. මොකද ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට අනිත් අයට පාරිභෝගිකයන් හොයලා දෙන්නනේ යන්නේ. මොකද ලීෆ්ලට් එකක් රෙස්ටොරන්ට් එකකට ලීෆ්ලට් එකක් කිරීම තුළින් රෙස්ටොරන්ට් එක බලාපොරොත්තු වෙන්නේ මොකද? වැඩිපුර පාරිභෝගික ප්‍රමාණයක් ළඟා කර ගැනීමනේ. ඒ මොකද ඒ ඩිසයින් එකේ පාරිභෝගිකයා ඒ ඩිසයින් එකට රෙස්ටොරන්ට් එකේ අයිතිකාරයා ගෙවන්නේ එයාට පාරිභෝගිකයන් ප්‍රමාණය වැඩි කරගන්නනේ. කම්පැනි එකට ලෝගෝ එකක් මොකටද ඕන? එයාලගේ පාරිභෝගිකයන් වැඩි කරගන්නනේ. එයාගේ පාරිභෝගිකයන්ට එයාගේ කම්පැනි හඳුනා ගැනීමේ හැකියාව ලබා ගන්නනේ. ඒක ඔයා කරන හැම ඩිසයින් එකක් ගැනම බලන්නකෝ. මේ හැම ඩිසයින් එකකම ප්‍රධාන අරමුණ තමයි පාරිභෝගිකයන් හොයා ගැනීම. ඉතින් ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාට ඒක කරගන්න බැරි නම් කවුද ඔයා වෙනුවෙන් ඒක කරලා දෙන්නේ? කාටවත් ඔයාට ඒ දේ කරලා දෙන්න බෑ. ඔයා ඩිසයිනර් කෙනෙක් නම් ඔයාට පුළුවන් වෙන්න ඕනේ ඒ දේ කරන්න. ඉතින් මේ දේ ඩෙවලොපර්ස්ලාට අදාළ වෙන්නේ නැහැ. මොකද ඩෙවලොපර්ස්ලා කරන්නේ ඩෙවලොපින් සර්විස් එකක්. ඒගොල්ලෝ ඩිසයිනින් නෙමෙයි කරන්නේ. ඉතින් ඒක නිසා ඩෙවලොපර්ස්ලාට එතකොට අනිත් අයට ඒව අදාළ වෙන්නේ නැහැ. නමුත් ඩිසයිනර් කෙනෙක් විදිහට විශේෂයෙන්ම ඩිසයිනර් කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය තමයි තමන්ගේ ව්‍යාපාරය හරියට ගොඩනගා ගැනීම. මොකද එයා අනිත් අයට වැලියු එකක් ක්‍රියේට් කරන්නේ එයාට වැඩිපුර පාරිභෝගිකයන් ලබා දීම තුලින්නේ. ඉතින් ඒක හරියට ડોක්ටර් කෙනෙක් කියනවා උණට බෙහෙත් කරන ડોක්ටර් කෙනෙක් කියනවා අනේ මට උණ බෙහෙත් දෙන්න කියනවා. ඉතින් ඔයා ડોක්ටර් කෙනෙක් නේ. ඇයි ඔයාට බෙහෙත් දෙන්න ඕන? ඔයා දන්නේ නැද්ද ඔයාට ඕන බෙහෙත මොකක්ද කියලා? එතකොට පාරිභෝගිකයෙක් එතකොට සේවාදායකයෙක් විදිහට මම ඔයා ගාවට ඇවිල්ලා සර්විස් එකක් ගන්නකොට මට දැනගන්න හම්බුනොත් ඔයා වැඩ නැතුව මේ ස්ට්‍රගල් වෙන ඩිසයිනර් කෙනෙක් කියලා මට දැනුණොත් එහෙම ඒක යටි අරමුණ තමයි ඔයා හරියට මටත් ඒ සර්විස් එක කළ දෙන්න දන්නේ නැහැ කියන එක. මොකද Tamanට ඒ සර්විස් එක කරගන්න දන්නේ නැති කෙනෙක් කොහොමද තව කෙනෙක්ට කරලා දෙන්නේ? අන්න ඒක තමයි ප්‍රධාන ගැටලුව. ඒක නිසා ඔයාගේ බිස්නස් එක කෙරෙහි, ඔයාගේ ව්‍යාපාරය කෙරෙහි ඉස්සරහම වැඩ කරන්න. ඔයා 5 එකේ නෙමෙයි කොහේ වැඩ කරත් කමන්නේ. ඔයාගේ ව්‍යාපාරයටත් කාලයක් යොදවන්න. ඔයාගේ ව්‍යාපාරයේ පාරිභෝගිකයන් ලබා ගැනීමේ ක්‍රමවේදයන් පිළිබඳව ඔයා තේරුම් ගන්න. ඔයාගේ ටාගට් මාකට් එක මොකද්ද? ඔයා මේ මාකට් එකේ කොතනද පොසිෂන් වෙලා තින්නේ? ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එක මොකද්ද? ඔයාගේ කම්පැනි බ්‍රෑන්ඩ් එක මොකද්ද? මේ වගේ දේවල් ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න. ඔයාගේ වෙබ්සයිට් එක, පෝර්ට්ෆෝලියෝ එක මේ දේවල් මගේ channel එකේ මම අන්තරයක් විතර හැමතිස්සෙම කිව්වා. ඉතින් මේ කියන දේවල් අහන අයට ප්‍රතිඵල තියෙනවා, අහන්න නැති අයට ප්‍රතිඵල තියෙනවද නැති කියන මම දන්නේ නැහැ. ප්‍රතිඵල තියෙන්න පුළුවන් නැති වෙන්න දෙයක් නැහැ. මොකද මම කියන්නේ මේ ක්‍රමය තමයි එකම ක්‍රමය මේක කරන්න කියලා. නමුත් මම කරපු ක්‍රමේ මම කියන්නේ. මොකද මම බිඳුවේ ඉඳන් මම මයිනස් වල ඉඳන් පටන් ගත්තේ. ඒක නිසා මම මේ කියන්නේ මම කරපු දේවල් සහ මට කරන්න තිබුණ දේවල්. මට මග ඇරිච්ච දේවල්. ඉතින් මම කියන්නේ මටත් වඩා හොඳ ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන් පොටෙන්ෂල් එකක් තියෙනවා ඔයාලට. මෙන්න මේ දේවල් කරොත් එහෙම. ඒක තමයි මම කියන්නේ. ඉතින් මගේ ප්‍රෝ ගෲප් එකේ ඉන්නවා කට්ටිය. එයාලා මම 15 දෙනෙක් විතර මම හිතන ගෲප් එකේ ඉන්නවා කියලා. ඉතින් ඒක paid group එකක්, pro start කියලා. ඒ ගෲප් එකේ කට්ටියට මම කන්සල්ටේෂන් කරනවා ඒගොල්ලෝගේ බිස්නසස් කොහොමද ඉම්ප්‍රූව් කරගන්නේ කියලා. ඉතින් එයාලා රුපියල් 5000ට 10000ට 20000ට වෙබ් ඩිසයිනින් කරපු කට්ටිය දැන් ලක්ෂ එකමාරේ දෙකේ බිස්නසස් ක්ලෝස් කරනවා. හේතුව බොහොම සුළු දෙයයි. තමන්ගේ ඔන්ලයින් ප්‍රසන්ස් එක හදා ගන්න. තමන්ගේ රෙකොග්නිෂන් එක, බ්‍රෑන්ඩ් රෙකොග්නිෂන් එක හදා ගන්න ඕනේ. කෙනෙක්ට හොඳ වැලියු එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කියලා හොඳ ක්‍රෙඩිබිලිටි එකක් හදා ගන්න ඕනේ. සෝෂල් ප්‍රූෆ් එකක් තියෙන්න ඕනේ. ඔයා කරන කියන දේ අනිත් මිනිස්සුන්ට දැනෙන්න ඕනේ. එතකොට තමයි ඔයා බය නැතුව මිනිස්සු හාය කරන්නේ. නන්නාඳුන මිනිස්සුන්ට ලොකු මුදලක් ගෙවලා වැඩක් කරගන්න කවුරුත් කැමති වෙන්නේ නැහැ. කැමති වෙන්නේ කවුරු හරි දන්න, තමන්ගේ හිතට හැඟෙන මොනවා හරි ප්‍රූෆ් එකක් තියෙන කෙනෙක්ව තමයි හැමෝම හය කරන්නේ.
ඒක නිසා ඔයාගේ ඔන්ලයින් ප්‍රසන්ස් එක ඉස්සලම හදාගන්න. ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාට පාරිභෝගිකයන් ගෙන්නා ගැනීමේ හැකියාව තමයි ඔයාගේ ඩිසයිනින් හැකියාව කියලා මම විශ්වාස කරනවා. මොකද ඔයාට බැරි නම් තව කෙනෙක්ට පාරිභෝගිකයන් ලබා ගැනීමට උදව් කරන්න ඔයා ඩිසයින් කරන එකේ තේරුමක් නැහැ. ඉතින් අදහස් වෙන්නේ ඔයා ඇත්තනම ආර්ට් වර්ක් සෙල් කරන කෙනෙක් විදිහට තමයි. මොකද ආර්ට් වර්ක් සෙලර්ස්ලා කරන්නේ ආර්ට් එක සෙල් කරා එච්චරයි නේ. නමුත් එතන කන්සෙප්ට් එකක් නැහැ. එතන රිසල්ට් එකක් ලැබෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක තමයි ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා අවොයිඩ් කරන්න ඕන පළවෙනිම දේ. ඉතින් අන්නේ දේ අවොයිඩ් කරලා ඔයාගේ බිස්නස් එක ගැන ඔයාගේ ක්ලයන්ට් ඔයාම වෙලා ඔයා වැඩ කරුතින් එහෙම ඔයාට පුළුවන් පාරිභෝගිකයෝ හොයාගන්න. මොකද ඔයාගේ ක්ලයන්ට් ඔයාම ඔයාට බ්‍රීෆ් එකක් දෙනවා. හරි මට ඕනේ ඇමරිකන් ක්ලයන්ට්ස්ලා ටිකක් හොයාගන්න. හරි මම ඒකට කරන්න ඕනේ මෙන්න මේ වගේ ස්ට්‍රැටජි එකක්. මෙන්න මේ වගේ දෙයක් කරුතින් හරි. මෙන්න මේ විදිහේ Facebook ඇඩ් එකක් දැම්මුතින් හරි. ඉතින් මේ හැමදේම ඔයා අනිත් ක්ලයන්ට්ස්ලාට කරලා දෙනව නේද? ඇයි ඔයාට කරගන්න බැරි? තමන්ගේ තමන් හදාගන්න. මේක ඩිසයිනර්ස්ලාට තියෙන කොමන් ප්‍රොබ්ලම් එකක්. මොකද මේක තමයි ඩිසයිනර්ස්ලා විදිහට අපි හැමතිස්සෙම මූණ පාන ප්‍රධානම ගැටලුව. අපි අපේ වැඩ ගැන එච්චර ලොකු තැකීමක් කරන්නේ නැහැ. අපි කරන්නේ අනිත් අයට වැඩ කර දිදී ඉන්න එක නේ. ඉතින් ඒක නිසා තමන්ගේ දේවල් තමන් කරගන්න, තමන්ගේ බිස්නස් එක තමන් ඉම්ප්‍රූව් කරගන්න, තමන්ගේ ඔන්ලයින් ප්‍රසන්ස් එක, තමන්ගේ ඇඩ්ස් ටික තමන් හරියට හදාගන්න. ඒක ඉතාමත්ම වැදගත් වෙනවා. ඒක නිසා මම පැහැදිලි ඔයාලට කියන්න තියෙන ලොකුම ඇඩ්වයිස් එක තමයි ඉස්සෙල්ලාම ඔයාගේ බිස්නස් එක කරේ වැඩ කරන්න. ඒතකොට ඔයා කියන්න පුළුවන් අයියේ අපි ප්‍රයිමරි අපි තාම මේ ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙච්ච කට්ටිය විතරයි තාම මුල් අවදියේ ඉන්නේ අයියා අපිට ඔය කියන විදිහේ දේවල් කරන්න බෑ. හරි. පැහැදිලිව ඒක ඇත්ත. මොකද ඒක කරන්න බැරි නිසා තමයි ඔයාලට ප්ලැට්ෆෝම්ස් තියෙන්නේ Fiverr වගේ, ODX වගේ ප්ලැට්ෆෝම්ස් තියෙන්නේ ඩිසයිනින් කරන්න. එක්ස්පෝෂර් එකක් ගන්න, එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඒක නිසා 5 එකට ගිහිල්ලා ඔයා බය නැතුව වැඩ කරන්න. වැඩ කරන්න මෙහෙම වැඩ කරන්න. සල්ලි මත යැපිලා 5 එකේ නිදි මරාගෙන මැරීගෙන වැඩ කරන්න එපා. ඔයා පැය 6ක් 7ක් විතර 5 එකේ වැඩ කරන්න ෆුල් ටයිම් වැඩ කරනවා නම් වැඩ කළා ඉතුරු පැය 3 දවසට ඔයා පැය 10ක් වැඩ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඉතුරු පැය 3 ඔයාගේ බිස්නස් එක කරේ යොමු කරන්න. ඔයාගේ බිස්නස් එක කරේ යොමු කරලා ඔයාගේ Facebook එකේ සෝෂල් මීඩියා ටික අප්ඩේට් කරගන්න. හොඳට ෆොරින් මාකට් එකකට ටාගට් කරලා හොඳට ඔයාගේ සර්විසස් ටික සෙල් කරන්න. ඔයාගේ කමියුනිකේෂන් ස්කිල්ස් ටික ඉම්ප්‍රූව් කරගන්න. ඔයාගේ සොෆ්ට්වෙයාර් නොලෙජ් එක වැඩි කරගන්න. ඉතින් මේ විදිහේ දේවල් කිරීම තුලින් පමණයි ඔයාලා ඩිසයිනර් කෙනෙක් විදිහට හොඳ හයි වැලියු ක්ලයන්ට්ස් ලව ගන්න පුළුවන්. නැතුව වැඩ නැහැ සයිට් පස්සේ මේ ගිහිල්ලා වැඩක් නැහැ. ඒක తాවකාලික සොලියුෂන් එකක් මිසක ඒක සදාකාලික සොලියුෂන් එකක් නෙමෙයි. මොකද ඔය සයිට්ස් කවදා හරි දවසක ෆේල් වෙන්න පුළුවන්. ඔය සයිට්ස් වල තියෙන මෙකැනිසම්ස් වෙනස් වෙන්න පුළුවන්. ඔය සයිට් වල තියෙන කම්පිටිෂන් එක ගැන අපිට මේ එකක් ගන්න බෑ. ඇත්තටම ඔයා ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් හරි ෆ්‍රීලාන්සර් කෙනෙක් හරි කියලා කරත් ඔයා වෙනත් දෙයක ඒ කියන්නේ ඔයාට කියලා දෙයක් නැහැ. ඔයා අනුන්ගේ ගෙවල් වල තමයි රෙන්ට් එකට ඉන්නේ. එහෙම එපා. ඔයා Tamanට කියලා එකක් හදාගන්න වැටිලා ඉන්න පුළුවන්. ඒක තමයි කියන්නේ තමන්ගේ බ්‍රෑන්ඩ් එක බිස්නස් එක හරියට ජෙනරේට් කරගන්න. ඔයාගේ බිස්නස් එකට මාකටිං මැටීරියල්ස් ටික හදා ගන්න. සෝෂල් මීඩියා පෝස්ට් ටික දෙන්න. ඉතින් මේ වගේ දේවල් කිරීම තුළින් ඔයාලට පුළුවන් ඔයාගේ බිස්නස් එකට හොඳ වැලියු එකක් ගන්න. යන්නේ ඒ தත්ත්වය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න විශේෂයෙන්ම ඒකට හේතුව තමයි එහෙම නොකර ඔයාලට වැඩ හම්බ වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. ඉතින් වැඩ නැත්තේ විශේෂයෙන්ම ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා ඩිසයින් කියලා කරන්නේ ආර්ට් වර්ක් කරන එක නෙමෙයි ඩිසයිනර් කෙනෙක් කියලා කියන්නේ. ඩිසයිනර් කෙනෙක් ලීෆ්ලට් එකක් හදන්නේ, බ්‍රෝච් එකක් හදන්නේ අන්නේ හේතු නිසා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට ඒ ගැන හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් මට කියන්න. මේ vlog series එකේ ආරමුණ තමයි ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. විශේෂයෙන්ම ඔයාලට මට වීඩියෝ කරන්න සෑහෙන වෙලාවක් යනවා. ඉතින් ඒකින් තමයි මම මේ drive කරන ගමන් වීඩියෝස් කරන්නේ. ඔයාලට ඊළඟට කියන්න ඕන topic එක මොකක්ද? මොකක්ද දින කාලීන මාතෘකාව? මොන වගේ සංවාදයක්ද මම මොන වගේ දෙයක්ද දෙන්න ඕන කියන එක පිළිබඳව මට අවබෝධයක් ලබා දෙන්න. එතකොට මට පුළුවන් ඒ ගැන ඔයාලට කතා කරලා පැහැදිලිව කරුණු කාරණා මගේ පර්ස්පෙක්ටිව් එක යටතේ ඔයාලට ඉදිරිපත් කරන්න. ඉතින් එහෙනම් ආයෙත් මේ වගේ එපිසෝඩ් එකකින් සෙට් වෙනකන් ඔයාලා සියලු දෙනාට සුබ දවසක් වේවා. ජයග්‍රාහී දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයිබෝන්.